Hello everyone, welcome my YouTube channel. ඔන්න ඉතින් තවත් අලුත් ගමනක අලුත් පරිච්ඡේදයක් එක්ක තමයි අද ඔයාලම එකතු වෙලා ඉන්නේ. තාර් එකක් බලන්න ගියපු ගමනක් එක්ක ඒත් එක්කම ගියපු අනිත් ගමන තමයි මේ. යන ගමන මොන වගේද කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් අපි බලමු ඉදිරියටත් අපේ ගමන මොන වගේද කියලා. ඔන්න ඉතින් ගස් ගල් උඩින් පැන පැන අපි මේ ගමන යන දිය ඇල්ලක් බලන්න. ඒ දිය ඇල්ල මොන වගේද, මොකද්ද ඒ දිය ඇල්ල කියලා බලමුද ගිහිල්ලා. එහෙනම් එන්නකෝ මාත් එක්ක. අපි කියන්නේ මගේ සහෝදර චින්දරයි මායි යනේ. අපි ගියේ පවර් හවුස් දිය ඇල්ල බලන්න. යන පාර නම් ඉතින් චුට්ටක් විතර අමාරුයි. බලමුකෝ දිය ඇල්ල මොන වගේද කියලා. ගමන මොන වගේ වුණත් ගමනේ අවසානයේ නම් මාරම මාරයි. මෙන්න මේ පාර දිගේ තමයි අපි අන්න අර පේන දිය ඇල්ලට ගියේ. මේ තියෙන්නේ මේ සුන්දර පරිසරය මවිත කරන පවර් හවුස් දිය ඇල්ල. අහා, පේන්නේ නැද්ද ලස්සන සුරංගනාවියකුත් ඉන්නවා දිය ඇල්ල දිහා බලාගෙන. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් මං ගිහින් එන්නම්. මම ශේෂු.